අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණීය ප්‍රමුඛයා සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම තරණි මේකලා යටිගම්මන අවධානීය පුවත් සිරස්තල වෙත රෝග ලක්ෂණ පෙන්වන්නේ නැති කොවිඩ් ආසාදිතීන්ට අද සිට නිවසේ ප්‍රතිකාර දෙවෙන පුරාම ක්‍රියාත්මකයි තවත් ෆයිසර් එන්නත් ලක්ෂයක් අද පෙරවරුවේ දිවයිනට කලුතර නාගොඩ රෝහලේ සිරුරු ආසන්න ආදාහනාගාර වෙත මෘතදේහ ගොඩ ගැසී ඇත්තේ හඳුනාගත්තේ නැති නිසා බව රාජ්‍ය ඇමති චන්න කියයි කොවිඩ් රටින් තුරන් කරන බවට යුද්ධ හමුදාපතිවරයාගෙන් ප්‍රකාශයක් මාස 6ට වැඩි දරුවන් සඳහා මොඩර්නා එන්නත අත්හදා බැලීමට ඕස්ට්‍රේලියාව සූදානම් ඕස්ට්‍රේලියාවේ නව කොවිඩ් පොකුරු පාසල් ආශ්‍රිතව ගුරු වෘත්තීය සමිති එක්සත් ජාතීන්ගේ සංවිධානයට යයි ගුරු ගැටලුව අදත් කැබිනට්ටුවට ප්‍රථමයෙන් දේශීය පුවත් රෝග ලක්ෂණ පෙන්වන්නේ නැති කොවිඩ් ආසාදිතීන් නිවිස්තුලම තබා ප්‍රතිකාර කිරීම අද සිට ක්‍රියාත්මක බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ පවසනවා. තවත් ෆයිසර් එනත් ලක්ෂයක් අද අලුයම දිවයිනට රැගෙනු ලැබුවා. නාගොඩ ගොඩගැසී තිබූ මෘතදේහ ආසන්න ආදාහනාගාර වෙත ඊයේ රාත්‍රියේ යවා තිබෙනවා. දැන් නවතම කොවිඩ් තත්ත්වය සංකූලතා නොමැති කොවිඩ් ආසාදිතයින් නිවෙස්වල රඳවා ගනිමින් ප්‍රතිකාර කිරීමේ ක්‍රමවේදය අද සිට ආරම්භ වෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ පැවසුවේ මෙතෙක් නියම ව්‍යාපෘතියක් ලෙස බස්නාහිර පළාතේ පවන ක්‍රියාත්මක වූ එම ක්‍රමවේදය අද සිට දිවයින පුරා ක්‍රියාත්මක වන බවයි. ප්‍රදේශයේ සෞඛ්‍ය බලධාරියෙක් විසින් මේ පිළිබඳව හොයලා බලලා ඒගොල්ලෝ සෑහීමකට පත් වෙනවා නම් පමණක් මේක කළ යුතුයි කියන එකයි අපි කියන්නේ සරලව කිය යුත්තේ ඒ අය අධි අවදානම් අය නොවිය යුතුයි ඒ සඳහා තමයි අපි පැහැදිලිවම පෙන්눔 කරලා තියෙන්නේ වයස් සීමාවක් පෙන්නලා තියෙනවා රෝග වලින් තොර වෙන්න ඕන රෝග ලක්ෂණ වලින් තොර වෙන්න ඕන ඊළඟට සරලවම කියන්නේ නිවසේ වාතාවරණය මේ ක්‍රියාවලියට සුදුසු වේ මේක වැරදියට පාවිච්චි කරගනිමින් බරපතල අධි අවදානම් රෝගීන් විවිධ ක්‍රමවේද මගින් නිවසේම රැකබලා ගැනීමට උත්සාහ කළොත් මං හිතනවා නිවසේදී මරණ වීම යම් ප්‍රමාණයකට වැඩි වෙන්න පුළුවන්. දෛනිකව කොවිඩ් ආසාදිතයින් වාර්තා වීම හේතුවෙන් දිවයිනේ රෝහල් රැසක ධාරිතාවය මෙවන විට ඉක්මවා ගොස් තිබෙනවා. ඒ හේතුවෙන් ප්‍රධාන පෙළේ රෝහල් මෙවන විට අනෙකුත් දිස්ත්‍රික් රෝහල් වලද සහාය ලබා ගනිමින් ඇති බවයි වාර්තා වුණේ. මේ හෝමාගම මූලික රෝහලේ ධාරිතාවය ඉක්මවා ඇති ආකාරයයි. මේ මොහොත වෙනකොට විශාල රෝගීන් සංඛ්‍යාවක් රෝග ලක්ෂණ සහිතව පැමිණීමත් එක්ක ඒ අයගෙන් කොටසක් දැඩි සත්කාර ඒකකවලට හයි ඩිපෙන්ඩන්සි ඒකකවලට යොදවන්නත් සිද්ධ වෙනවා මේ වැඩි වෙන රෝගීනුත් එක්ක මේ රෝහල්වල තිබිච්ච වාට්ටුසක්වල තියෙන රෝගීන් සංඛ්‍යාව වැඩි වුණා මේ ක්‍රියාවලියේදී අපිට ඊළඟ විකල්පය වන්නේ වෙනත් රෝග සඳහා ප්‍රතිකාර කිරීමට වෙන් කරලා තිබෙන පහසුකම් කොවිඩ් රෝගීන් සඳහා වෙන් කර ගැනීම මේක ඉතා සැලකිල්ලෙන් කළ යුතුයි නැවතත් කියනවා කිසිම රෝහලක හිස් ඇඳන් තියාගෙන රෝගීන් බලාපොරොත්තුෙන් අපි ඉන්නේ නැහැ ඒක කරන්න බෑ මගේ දැනුමේ හැටියට හතරවෙනි රැල්ලක් දක්වා යන්නවටත් වඩා තුන්වෙනි රැල්ල අවසන් වුණාද කියන ප්‍රශ්නේ මට නම් තියෙනවා අපි හිතුවටත් වඩා වේගයෙන් රෝගීන් අඩු වෙලා ඊට පස්සේ අපිට ප්‍රමාණිකුලව වැඩි වෙන්න පටන් ගත්තා කලක්තිස්සේ කොරෝනා නොවන හේතු නිසා මියගිය ඥාතීන් විසින් හඳුනා නොගත් මෘතදේහ ආදාහනීය හෝ බොහොම දානය කිරීම සඳහා නීතිපතිවරයාගේ උපදෙස් ලබා ගැනීමට සෞඛ්‍ය අංශවල අවධානය යොමු වී තිබෙනවා. එම මෘතදේහවල DNA පරීක්ෂාවන් සඳහා අවශ්‍ය සාම්පල් ලබා ගැනීමට නීතිපතිවරයාගෙන් උපදෙස් පතා ඇති බවයි රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා ප්‍රකාශ කළේ. එසේම කළුබෝවිල රෝහලේ ඉක්ුද්දා වැඩි වශයෙන් ගොඩගැසී තිබුණේ ඥාතීන් විසින් හඳුනා නොගත් මෘතදේහ බවයි රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා දුරටත් සඳහන් කළේ මේ අතර කළුතර නාගොඩ රෝහලේදී මියගිය කොවිඩ් රෝගීන්ගේ මෘතදේහ ආදාහනය කිරීම සඳහා අදාළ මෘතදේහ මතුගම දොඩම්ගොඩ කළුතර සහ බණ්ඩාරගම යන ආදාහනාගාර වෙත ඊයේ රාත්‍රියේ යොමු කර තිබුණා තවත් ෆයිසර් එන්නත් මාත්‍රා ලක්ෂයක තොගයක් අද අලුයම දිවයිනට රැගෙන වෙත් තිබෙනවා කටාර් ගුවන් සේවයට අයත් ගුවන් යානයකින් අදාළ එන්නත් තොගය දිවයිනට රැගෙන වෙත් තිබුණා. මේ අතර අදත් කොවිඩ් එන්නත් කරන වැඩසටහන ක්‍රියාත්මක වෙනවා.
මෙතර බියගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ එන්නත් කරන වැඩසටහන අද දිනේත් ක්‍රියාත්මක වුණා. කෙසේ නමුත් එම මධ්‍යස්ථානයේට ප්‍රමාණවත් තරම් එන්නත් ලැබී නැති බවයි ජනතාව චෝදනා කළේ. දැන් මේ ඉන්න තැනකට දෙන්නේ නැහැ කියලා කියනවනේ 500 නම්බර ගෙනත් තියෙන්නේ බෙහෙත් පළවෙනි එකෙන් 500 දෙවෙනි එකෙන් 500 එක්ක ඒගොල්ලන්ව දැනුවත් කරන්න ඕනේ. මේක මේ බලන්න ආවේ මිනිස්සු වයසක අය කොච්චර මෙතන දුක් විඳිනවද. එනකොට නිවුස් බලනකොට නම් කියන්නේ මේ දිහි විඳ ගන්න කියලා. විඳ ගන්න ආපුවම බලන්න විඳින දුක අපි ලෙඩ්ඩු. කොවිඩ් කාර්යසාධක බලකායේ ප්‍රධානියා තම අනුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා බව යුද්ධ හමුදාපති ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රකාශයට පිළිතුරු ලෙසිනුයි යුද්ධ හමුදාපතිවරයා මේ පව ප්‍රකාශ කළේ. හිටපු අග්‍රාමාත්‍යවරයාද එන්නත ලබාගත්තේ යුද්ධ හමුදා එන්නත් කරන මධ්‍යස්ථානයකදී බවයි යුද්ධ හමුදාපතිවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාවේ ජනතාව යුද හමුදා ප්‍රමුඛ ත්‍රිවිධ හමුදාව කරනු ලබන එන්නත් කරණය පිළිබඳව විශාල ප්‍රසාදයක් පළ කර සිටිනවා. මෙවැනි කාලයක රණවිරුවන් විසින් කරනු ලබන එන්නත් කරණය විවේචන ලක් කරද්දී රටේ ජනතාව දැනගත යුතු කාරණය තමයි එතුමාගේ එන්නත ශ්‍රී ලංකා යුද හමුදාවේ මූලික රෝහල නාරහිමිට රෝහලට ඇවිල්ලා අපේ එන්නත් කරන මධ්‍යස්ථානයෙන් තමයි එන්නත එතුමා ලබාගත්තේ. එතුමාට ශ්‍රී ලංකා යුද හමුදාවේ තුලින් එන්නත් ලබා ගැනීමට අවශ්‍ය වුණා නම් රටේ ජනතාවගේ එන්නත් කිරීම වැරදි කියනවා නම් ඒකයි දැන් ජනතාව ඒ පිළිබඳව මෙතන තීරණයක් ගන්න ඕනේ. කාර්යසාධක බලකායේ ප්‍රධානියා අතිගරු ජනාධිපතිතුමා අතිගරු ජනාධිපතිතුමා තනියමවත් නැත්නම් ක්‍රියානිද මධ්‍යස්ථානයේ සිටින අපිවත් තනියෙන් ගන්න තීරණ මේ සියලුම එකතු කට්ටිය එකතු වෙලා ගන්න තීරණ තමයි මේ ගනු ලබන්නේ. ප්‍රථම අවස්ථාවේදී කිව්වා මේ කොවිඩ් ලංකාවට ආවන් පස්සේ මේක පාලනය කරගන්න බැහැ කිව්වා. අතිගරු ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් යුතු මේ කාර්යසාධක බලකායේ රටේ ජනතාවගේ ලැබුණු සහයෝගය මත ප්‍රථම අවස්ථාවේදී මේක පාලනය කරගත්තා. දෙවන අවස්ථාවේදී ඒ ආකාරයෙන්ම අපිට පාලනය කරගන්න හැකියාව ලැබුණා. ඉතින් මේ දෙවන අවස්ථාවේ අපි හිටින්නේ මේ ප්‍රභේදය ඉතාමත් ප්‍රබලව සහ ඉතාමත් වේගවත් පැතිර යන අවස්ථාවක අපි ඉන්නේ. නමුත් අපි අපිට ඉතාමත් හොඳ රටේ විනයක් ඇති ජනතාවක් සිටින අවස්ථාවක්. ඉතින් අපි හිතනවා බුද්ධිමත් ජනතාවගේ සහයෝගය තුලින් අපි හැකි ඉක්මනින් මේ උදරෙන් අනිවාර්යයෙන්ම අපි ජය ගන්නවා. මේ තියෙන ප්‍රභේදයත් එක්ක තියෙන ප්‍රශ්නයක් මේ අවස්ථාවේ තිබෙන. නමුත් කාලයක් ගිහිල්ලා හරි අපි හැකි ඉක්මනින් අනිවාර්යයෙන්ම මේ කොවිඩ් වසංගතය රටෙන් තුරන් කිරීම සඳහා අපි කටයුතු කරනවාමයි. මේ අතර නිවසේ සිට කොවිඩ් රෝගීන්ට ප්‍රතිකාර කිරීම සම්බන්ධයෙන්ද යුද්ධ හමුදාපතිවරයා මෙහිදී අදහස් පළ කළා. ක්‍රමවේදයේ ඊයේ පටන් ගත දෙයක් නෙමෙයි මීට මාස 3කට පමණ ප්‍රථමදී මේ හෝම් මැනේජ්මන්ට් නැත්නම් නිවසේ සිට මේ පාලනය කරන ක්‍රමවේදය අපි යෝජනා කරනු ලැබුවේ අතිගරු ජනාධිපතිමාට. මේ தත්ත්වෙ හින්දා ඒ දේ කරා නෙමෙයි ඒ தත්ත්වෙ අපි කරගෙන ආපු ක්‍රමයක්. එහෙම නිවසේ සිටිය යුතුයි කියලා ඔවුන් තීරණය කරන අයවලුන් නිවසට වෙලා ඔවුන් විසින් දන්වන පරිදි වෛද්‍යවරයෙකුගේ උපදෙස් මත දිනපතා වෛද්‍යවරයෙකුට කතා කරමින් උපදෙස් මත ඔවුන් නිවසේ සිටීම තමයි වැදගත් වෙන්නේ. එසේ නැතුව සියලුම පුද්ගලයන් රෝහල් කරා යෑමෙන් රෝහල් පිරිතිරි යෑම අවස්ථාවක් තිබෙන්න පුළුවන්. විශේෂම කළ යුත්තේ වෛද්‍ය උපදෙස් මත යම් කිසි පුද්ගලයෙක්ට නිවසක රැඳී සිටින්න කියලා පළාතේ වෛද්‍ය සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියා කියලා තිබෙනවා නම් ඒ අනුව කටයුතු කරන්න. නමුත් රෝගී ලක්ෂණ තිබෙනවා නම් ඔවුන් බොහෝ දුරට රෝහලක් වෙත පැමිණෙන්න කියලා කියනවා. ඔබගේ රෝගී තත්ත්වයන් පෙන්නුම් කරන කොයි දාසාදිත්‍යයක් නම් ඔබ රෝහල වෙත ගොස් ඔබගේ ප්‍රතිකාර ලබා ගන්න එක තමයි සුදුසුම ක්‍රියාවලිය. ඔස්ට්‍රේලියාවේ මාස 6ට වැඩි දරුවන්ට මොඩර්නා එන්නත ලබා දීම සඳහා පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. එසේම ඇමරිකාව සහ තවත් රටවල් කිහිපයක සෞඛ්‍ය සම්පන්න දරුවන් යොදාගෙන මොඩර්නා අත්හදා බැලීමට එම සමාගම සූදානම් වෙනවා. දැන් ලෝක කොවිඩ් තත්ත්වය පිළිබඳ නවතම තොරතුරු. ඔස්ට්‍රේලියාවේ මාස 6ට වැඩි දරුවන් යොදාගෙන මොඩර්නා එන්නත අත්හදා බැලීමට මොඩර්නා එන්නත් නිෂ්පාදන සමාගම සැලසුම් කර තිබෙනවා. නමුත් ඔස්ට්‍රේලියානු නීතියට අනුව ඕනෑම අත්හදා බැලීමක් සඳහා ඔස්ට්‍රේලියාවේ වෛද්‍ය නියාමන අධිකාරියේ අවසර ලබා ගත යුතුයි. හිටපු ප්‍රධාන වෛද්‍ය නිලධාරි නික් කොට්ස්වර්ත් පවසා ඇත්තේ මොඩර්නා එන්නත දරුවන්ට ලබා දීම සාර්ථක වෙනු ඇති බවයි. මේ අතර ඕස්ට්‍රේලියාවේ නැගිනහිර ප්‍රදේශයේ ඩෙල්ටා ප්‍රභේදය සීක්‍රේන් ව්‍යාප්ත වෙන බව වාර්තා වෙනවා. නව කොවිඩ් ආසාදිතින් වැඩි වශයෙන් වාර්තා වීම පටන්ගෙන ඇත්තේ පාසල් තුලයි.
ක්වීන්ස්ලන්තයේ වික්ටෝරියා ඇතුළු ප්‍රදේශ කිහිපයක පාසල් තුල කොවිඩ් පොකුරු නිර්මාණය වී තිබෙනවා. බොහෝ පාසල් වසා දමා ඇති අතර නැවත ආරම්භ කිරීමේදී මුහුණු ආවරණ අනිවාර්ය කර තිබෙනවා. මේ අතර වික්ටෝරියානු සෞඛ්‍ය බලධාරීන් අපචලය පරීක්ෂා කිරීම ආරම්භ කර තිබෙනවා. ඒ අපචලය තුල වෛරසයේ ඇති බවට හටගත් සැකයක් නිසායි. ඕස්ට්‍රේලියාවේ උපනගර 12ක් පමණ මේ වන විටත් අකුළු දමා තිබෙනවා. ඉන්දියාවේ මහරාෂ්ට්‍ර ප්‍රාන්තයේ කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව තවදුරටත් ඉහළ ගියහොත් අගුළු දැමීමට සිදුවන බව මහා ඇමති උද්දව් තැකරි පවසනවා. දැනටමත් පරීක්ෂණාගාර 600ක් ඇඳන් ලක්ෂ 4000ක් ඔක්සිජන් සහිත ඇඳන් ලක්ෂයක් සහ ICU ඇඳන් 35000ක් සූදානම්ව ඇතැයි මහා ඇමතිවරයා පවසනවා. මේ වන විට ලෝක කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යාව 20 කෝටි 34 ලක්ෂ 55000 ඉක්මවා තිබෙනවා. මියගොස් ඇති සංඛ්‍යාව 43 ලක්ෂ 75000ක් පමණ වෙනවා. ඉශාලිනී දැරියගේ සිද්ධියට අදාළ නඩු විභාගය අද දිනේ කැඳවීමට නියමිතව තිබෙනවා. මේ අතර දැරියගේ දේහය සම්බන්ධයෙන් සිදු කරන ලද දෙවන පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාවද අද අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන්ගේ නිවසේ මෙහෙකාර සේවයේ නිරතව සිටියේදී පිළිස්සීමට ලක්වේ ජීවිතක්ෂයට පත් වූ ඉශාලිනී ජූඩ් දැරිය සම්බන්ධයෙන් වූ නඩු විභාගය අද දින කැඳවනු ලබනවා. පසුගිය මාස 26 වනදා නඩුව කැඳවූ අවස්ථාවේදී මෙම සිද්ධිය සම්බන්ධයෙන් රිෂාඩ් බදියුදීන්ගේ බිරිඳ, ඇගේ සහෝදරයා සහ ඇගේ පියා මෙන්ම දැරිය ගෙනවිත් බහර දුන් තැරවකරු යන පුද්ගලයන් සිවුදෙනා අද දින දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය විසින් නියෝග කර තිබුණා. පසුගියදා ඉශාලිනී දැරියගේ දේහය ගොඩගැන්වූ අතර දේහය සම්බන්ධයෙන් දෙවන පශ්චාත් මරණ පරීක්ෂණය පේරාදෙණිය ශික්ෂණ රෝහලේදී පැවැත්වුණා. එයනුව දෙවන මරණ පරීක්ෂණ වාර්තාව අද අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතව ඇති බවටද තොරතුරු වාර්තා වනවා. එමෙන්ම ඉශාලිනී දැරිය විසින් ලියන ලද බවට පොලිසිය විසින් සැක කරන ලද යම් සටහනක් පසුගියදා ඉශාලිනී දැරිය රැඳී සිටි බව කියන කොළඹ බෞද්ධාලෝක මාවතේ පිහිටි අදාල නිවසේ කාමරය තුල තිබී සොයා ගනු ලැබුවා. මේ වන විටත් ඉශාලිනී දැරියගේ මරණය සම්බන්ධයෙන් ප්‍රකාශ 50කට ආසන්න සංඛ්‍යාවක් සටහන් කරගෙන ඇති අතර සිද්ධිය සම්බන්ධයෙන් පොලිස් පරීක්ෂණ තවදුරටත් ක්‍රියාත්මකව පවතිනවා. ගුරු විදුහල්පති වැටුප් ගැටලුව සම්බන්ධයෙන් අද එක්සත් ජාතීන්ගේ සංවිධානය වෙත පැමිණිල්ලක් බාර දීමට නියමිත බව ගුරු වෘත්තීය සමිති නායක ජෝසප් ස්ටාලින් මහතා ප්‍රකාශ කළා. එමෙන්ම වැටුප් ගැටලුව සම්බන්ධයෙන් අද පැවැත්වෙන කැබිනට් මණ්ඩලයේදීද සාකච්ඡා කිරීමට නියමිතයි. ගුරු විදුහල්පති වැටුප් විෂමතා සංශෝධනය කරන ලෙස රජයට බල කරමින් ගුරුවරුන් පසුගිය 12 වනදා සිට වෘත්තීය ක්‍රියාමාර්ගයක් ආරම්භ කළා. ඒ අනුව ගුරුවරුන් සහ විදුහල්පතිවරුන් ඔන්ලයින් ඉගැන්වීමේ කටයුතු වලින් ඉවත් වී අදට දින 29ක් පසුගිය 4 වනදා ගුරු ගැටලුවට විසඳුම් ඉල්ලමින් මහනුවර සිට කොළඹ දක්වා දැවැන්ත පාගමනක්ද සංවිධාන කර තිබුණා. නමුත් පවතින කොවිඩ් වසංගත තත්ත්වයේ හමුවේ විරෝධතා පාගමන පස්යාලයේදී తాවකාලිකව නතර කිරීමට ගුරු වෘත්තීය සංඝ තීරණය කළා. ගුරු වෘත්තීය සමිති සංගම් ඊයේ ප්‍රකාශ කළේ වීදි සටනින් ඉවත් වී සිය වෘත්තීය ක්‍රියාමාර්ගයේ නවමු මාවතක් ඔස්සේ ක්‍රියාත්මක කරන බවයි. ඒ අනුව අද දිනේදී සිය වැටුප් ගැටලුව පිළිබඳ දක්වමින් එක්සත් ජාතීන්ගේ සංවිධානය වෙත පැමිණිල්ලක් බාර දෙන බව වෘත්තීය සමිති නායක ජෝසප් ස්ටාලින් මහතා ප්‍රකාශ කළා. දැන් අපි දන්නවා අද කැබිනට් මණ්ඩලයේ තීරණයක් ගන්නවා ගුරු සහ විදුහල්පතිගේ විශේෂතා ඉවත් කිරීම පිළිබඳව අද කතා කරන බව අපිට ඇමතිවරු සඳහන් කළා. අධ්‍යාපන මාධ්‍යංශකවරි සාකච්ඡා කළා. අපි කියන්නේ අද දිනේදී මේ ප්‍රශ්න විසඳුමක් ලබා දී යුතුයි. එහෙම ලබා දෙනවා නම් තමයි මේක අවසන් වෙන්නේ නැතුව අපේ ක්‍රියාමාර්ගයේ ඉස්සරහම අපි අද දිනේදී ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානය පැමිණිල්ලක් කරනවා. විශේෂයෙන්ම ලෝක ගුරු ප්‍රකාශන ගුරුවරුන්ගේ වැඩ සම්බන්ධයෙන් මේතර ආණ්ඩුව කටයුතු කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ ආණ්ඩුව කටයුතු කිරීම ආණ්ඩුව ඒ එකට හා බිඳලා වැටුප් සම්බන්ධයෙන් කටයුතු කිරීම පිළිබඳව අපි සම්පූර්ණ විරෝධය බල කරනවා. ඒ වෙනුවෙන් අපි එක්සත් ජාතීන්ගේ සංවිධානය ලියක් බාර දීලා අපි විරෝධය බල කරන යනවා. වැලිසර ගුවන් හමුදා කඳවුරේ වූ ගබඩාවකින් පුපුරණ ද්‍රව්‍ය සොරකම් කිරීමේ සිද්ධියකට අදාළව ගුවන් හමුදා සැරයන්වරයෙකු ඇතුළු පුද්ගලයන් සිව් දෙනෙකු පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා. වැලිසර පිහිටි ශ්‍රී ලංකා ගුවන් හමුදාවට අයිති පුපුරණ ද්‍රව්‍ය ගබඩාවකින් පුපුරණ ද්‍රව්‍ය තොගයක් අතුරුදහන් වී ඇති බවට ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ විනය ආරක්ෂක අධ්‍යක්ෂකවරයා විසින් පැමිණිල්ලක් සිදු කර තිබෙනවා. මේ පැමිණිල්ල සම්බන්ධයෙන් කැලණිය කොට්ටාෂ අපරාධ විමර්ශන ඒකකයේ මගින් පරීක්ෂණයක් පවත්වනු ලැබුවා. මෙම පුපුරණ ද්‍රව්‍ය ඇමෝනියා නයිට්‍රේට් නැමැති ගල් වැඩපොළවල ප්‍රයෝජනයට ගන්නා පුපුරණ ද්‍රව්‍යයක් බවට වාර්තා වී තිබුණා. මේ සම්බන්ධයෙන් විමර්ශනය කිරීමෙන් අනතුරුව අදාළ පුපුරණ
පුපුරණ ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 70යි ග්‍රෑම් 500ක් සමග ත්‍රිරෝද රථයක් සොයාගෙන තිබෙනවා. ඒ වගේම මේ සිද්ධිය සම්බන්ධයෙන් පුද්ගලයන් 4 දෙනෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා. මින් එක්කයි එම ගබඩාවේ බාරකරුවෙකු ලෙස කටයුතු කළ ගුවන් හමුදාවේ සැරෙන්වරයෙක් වන අතර අනෙක් තැනැත්තා ශ්‍රී ලංකා නාවික හමුදාවේ සුළු නිලධාරියෙක් වෙනවා. එමෙන්ම පිටස්තර පුද්ගලයන් 2 දෙනෙකුද අත්අඩංගුවටගෙන තිබෙනවා. ගල්වැඩපොළවල සිටින පුද්ගලයන්ගේ ප්‍රයෝජන සඳහා මොවුන් මේ ආකාරයට පුපුරණ ද්‍රව්‍ය ලබාගෙන විකුණා ඇති බවට තොරතුරු අනාවරණය වී තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරුවන් අද දින වැලිසර අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. ආණ්ඩුවේ සාර්ථකත්වයේ බලන්න කොවිඩ් අවසන් වුණාම ඡන්දයකට එන්නේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී කරුණාරත්න පරණවිතාන මහතා ආණ්ඩුවට අභියෝග කරනවා. වසරක් ගතවන විට වත්මන් ආණ්ඩුව තුල වංචාව දූෂණය ඉහවහා ගොස් ඇති බවයි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා පවසන්නේ. මේක අසාර්ථක වැඩ බැරි ආණ්ඩුව. හැම ක්ෂේත්‍රයකම වැඩ අවුල් කරගෙන තිබෙනවා. ආණ්ඩුවට අවුරුද්ද ගත වුණේ ගිය මාසේ 7 වෙනිදා. හැම ක්ෂේත්‍රයකම ඉහඳ පණුව තිබ්බා වගේ දූෂණය, ගසා කෑම, හොරකම, වංචාව රජ වෙලා තිබෙනවා. ඒ වගේ වෙලාවක මිනිස්සුන්ගේ බත්පත, දරුවාගේ කිරි බින්දුව පිළිබඳ කිසිම බලාපොරොත්තුවක් තියාගන්න බෑ කියන එක තමයි අපිටත් කියන්න තියෙන්නේ. අපි කියනවා පුළුවන් නම් මේ කොවිඩ් එහාට මෙහාට වෙච්ච ගමන් ජනමත විචාරණයක් තියලා තමන්ගේ ශක්තිය උරගා බලන්න කියලා මේක ලොකු වියත්තුන්ගෙන් මෙහෙවන ආණ්ඩුවන්නේ ඔක්කොම විද්වත්තු එකතු වෙලා මේ ජන දුක නිමන්න මේ වේල් තුන කා ගන්න බැරුව ලත වෙන මිනිස්සු දරුවට කිරිඩින්ගක් හොයා ගන්න බැරුව ලත වෙන දෙමව්පියෝ කුසගින්න ඉන්න මිනිස්සුන්ගේ ප්‍රශ්නය විසඳන්නට වහාම ඔය මොළගෙඩි වලි මොළගෙඩි හතක් තියනවා කියලා නේ මොළ හතානෝට අපි කියනවා ඉක්මනින්ම මේ ජන දුක නිවන්න එළියට බහින්න එම පොතත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන් වැඩිදුර ප්‍රවෘත්ති සඳහා පිවිසෙන්න www.sietanews.lk අපගේ වෙබ් අඩවිය වෙත යලිත් හමුවෙමු ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්